අද අංක එකට තියෙන්නේ කඩපුල් එකක්. සුදු පාට මලක් පිපෙන්නේ. මං ඒ පිපුණු මලක් තියෙන එකත් පෙන්නන්නම්. මේ ප්ලාන්ට් එක වෙන්නේ 1200යි. මේ තියෙන්නේ මල. අංක දෙකෙන් තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. ඉන්ඩෝර් තියාගන්න පුළුවන්. මේ වගේ හැංගින් පොට් එකක දාන්නත් පුළුවන්, නැත්නම් පෝල් එකකට යවන්නත් පුළුවන්. ඒක 500යි අංක දෙක. අංක තුනට තියෙන්නේ මෙන්න මේ ලස්සන ෆර්න් එකේ. මේ බලන්නකෝ ප්ලාස්ටික් වගේ මේ පත්‍ර මේ ඝනකමට තියෙනවා. හරි ලස්සන ෆර්න් එකක්. ඒකේ මෙන්න මේ පැලේ අංක තුන 400යි. අංක හතරට තියෙන මෙන්න මෙයාගේ පැලයක්. මෙන්න මේ පැලේ 350යි. අංක පහෙන් තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක. ඒක 400යි. අංක හයට තියෙන්නේ රින්ග් ඔෆ් ෆයර් කියන මෙන්න මේ පිලෝ එක. ඒක 500යි. අංක හත, අංක හත 250යි. අංක අට මෙන්න මේ ඇග්ලොනිමා එක. ඒක 350යි. අංක නවයට තියෙන මෙන්න මේ ඇග්ලොනිමා එක. මේකේ ගස් දෙකක් තියෙනවා. ඒ දෙකම 450යි. අංක නවයේ මෙන්න මේ ග්‍රීන් ක්‍රොකඩයිල් එක 500යි. අංක දහයට තියෙන මේ ඇග්ලොනිමා එක. ඒක 2500යි. අංක එකොළහට තියෙන මෙන්න මේ ලස්සන හුකරියානා ප්ලාන්ට් එක. පාට ත්‍රි කලර් එකක්. අංක දොළහෙන් තියෙන මෙන්න මේ කැලේඩියම් එක. ඒක 350යි. අංක දහතුනට මෙන්න මේ කැලේඩියම් එක. ඒක 350යි. අංක දාහතරට තියෙන මෙන්න මේ කැලේඩියම් එක. ඒකත් 350යි. අංක පහළොවෙන් තියෙන මෙන්න මේ කැලේඩියම් එක. ඒකේ මදර් ප්ලාන්ට් එකත් පෙන්නන්නම්. ඒක 500යි. මේ තියෙන ඒකේ මදර් ප්ලාන්ට් එක. අංක දාසයට මෙන්න මේ වගේ සිංගෝනියම් තියෙනවා. 200යි. අංක දාහතට මෙන්න මේ සිංගෝනියම් එකේ මේ පැලේ තියෙනවා. ඒක 300යි. අංක දහඅටට මෙන්න මේ රෝස පාට ලොකුවට ගහ හැදෙන සිංගෝනියම් එකේ පැල දෙකක් තියෙනවා. ඒ දෙක පෙන්නන්නම්. මෙන්න මේ පැල දෙක එකක් 300යි. අංක දහනවයෙන් සුපුරුදු විදියට මෙන්න මේ වැඩි ඉල්ලුමක් තියෙන මෙන්න මේ ප්ලාන්ට් එකේ පැල තියෙනවා. පැලයක් 1000යි. එහෙනම් ඉතින් පැල ඕනි අය මගේ WhatsApp අංකයට මැසේජ් එකක් දාන්න. බිංදුවයි හතයි හයයි පන්සිය හැට අටයි අනූවයි දහඅට කියන නම්බර් එකට. එහෙනම් ඉතින් අදට ගිහින් එන්නම්. සතුට පිරුණු සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ආදරණීය ඔයාලා හැමෝටම..